ජයංගි, ඔයා හරි සුන්දරයි. ඔයා හරියට වාත්තු කරපු ඉටු රූපයක් වගේ. ඔයා හරි සුන්දරයි. ඔයාගේ රූපෙට හරියන ඇඟ, ඇඟට හරියන රූපේ කියලා වැඩක් නෑ. මේ වයින් එක හොඳද? හ්ම්. වයින් එකත් හොඳයි, ඔයත් හොඳයි. ඒක නෙවෙයි. ඔයා ගැන ඉතින් විස්තර කියන්න බලමුකෝ. ජයංගි, දැන් මං මොකටද මං ගැන විස්තර අහන්නේ? මං ඔයාට මගේ විස්තර ඔක්කොම පස්සෙට කියන්නම්කෝ. නෑ, මං කිව්වේ ඉතින් අපි දෙන්නට දෙන්න හඳුනගත්තම අපේ ගතිගුණ ඉතින් වෙනස් කරගන්න ලේසිනේ. ජයංගි, මම ඔයාට මං ගැන ඔක්කොම විස්තර කියන්නම්. එහෙම කියන්නම් අපි ජයංගි හොඳට උණුසුම් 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 වුණා නෑ උණුසුම්. අපි හැමදෙනාම උණුසුම් වෙමු මේ ලිප උඩ තියෙන කේතඩේ වගේ, කේතඩේ වගේ. දැන් බලන්න අපි මේ හොඳට රසට හදාගත්ත කෑම ටික මේ ලෙක්ස්ලි අංකල් අපිට නිදහසේ කන්ඩ නෑනේ නේද? මේ එක එක භූතයෝ ඇවිල්ලා මේ ගේ ඇතුළට රිංගලා. ඔය දැන් මොනවද මෙතන කරන්නේ තාම නමය මාරන වෙලාව. අපි මේ සෙල්ලමක් කරන්න යන්නේ. අහන්න මේ ප්‍රසංගයක් අගෙන් ඇයි අපි සෙල්ලමක් පටන් ගන්න යන්නේ කියලා. අලුතෙන් සෙල්ලමක් පටන් ගන්නකොට පරණ සෙල්ලම් ඔක්කොම නැවතිලා යනවා. නැත්තම් සෙල්ලම් ලෙල්ලම් වේගනයි ආවේ. මොනවද ඔය දැන් නටන්න හදන සෙල්ලම මෙතන? අපි කරන සෙල්ලම තමයි බූරුවා සෙල්ලම. බූරුවා බූරුවා. ඕන එකක් නටලා ගන්නවා කියලා එළියේ. කොහොම නම් මං දැන් යා යුතු වෙලාව ඇවිල්ලා. මගේ මේ සුන්දර සන්ධ්‍යාවෙන් භාගය මට ගත කරන්න පුළුවන් වුණේ මේ මුසල සන්ධ්‍යාවක් වුණා. ඉතුරු භාගෙ ගිහිල්ලා ගත කරනවා වෙන වෙලාවක වෙන තැනක වෙන කෙනෙක් එක්ක. අනේ ලෙස්ලි, උන දේ ගැන මට බොහොම කනගාටුයි. මං ගැන හිතලවත් සමා වෙන්න. ඒකට කමක් නෑ ජයංගි. මට හිතා ගන්න පුළුවන් ඔයාට මෙහෙ තියෙන පීඩනය. මම කියන්නද? අපි හෙට රෑට හම්බෙමු. ඒක හොඳයි. අපි දුන්හිඳ පබ් එකේ හම්බ වෙමු. මම පික් කරන්න එන්නම්. මෙහෙ කාලේ කනවට වඩා හොඳයි අපි එහෙ මුණ ගැහෙන එක. Okay, good night. Good night Leslie. මට කාගවත් නිදහස නැති කරන්න ඕනේ නෑ. මං දන්නා සමහර අයට මං මෙතන ඉන්න එක කරදරයක් කියලා. ඕන නම් මට නිදහස තියෙන තැනක් හොයාගෙන යන්න පුළුවන්. මේ ජයංගි, අපිට ඔයාගේ නිදහස නැති කරන්නවත් ඔයාගේ සතුට නැති කරන්නවත් අවශ්‍ය නෑ. තේරුණාද? හැබැයි ඔයා විනාශ වෙනවා බලන් ඉන්න අපිට බෑ. ඔයා දන්නවද? ඔය ලෙක්ස්ලි කියන භූතයා බැඳපු කෙනෙක්. මට ඔයා ගැන මොනවත් අවශ්‍ය නෑ දැනගන්න. මොනවා? ලෙස්ලි බැඳලා? ලෙස්ලි බැඳලා? ලෙස්ලි බැඳලා? ඔව් ජයංගි, ලෙස්ලි බැඳපු මිනිහෙක්. නෑ, මං ඔයා කියන කිසි දෙයක් විශ්වාස කරන්නේ නැහැ. අපි ඔයාට වරදක් කරනවද ළමයෝ? ලෙස්ලි කියන්නේ මහා විකාර අදහස් තියෙන ගෑනු සෙල්ලම් බඩු ගානට දාලා තියෙන අසම්මත ප්‍රේමවන්තයෙක්. ඇත්තටම ඔයා කොහෙන්ද ඉගෙන ගත්තේ ඔය විදිහේ මේ කාව්‍යමය භාෂාවක් හසුරුවන්න? ඈ? මට පේන්නේ ඔයත් මේ හොරෙන් හොරෙන් සම්භාව්‍යමය පොත් කියවනවා වගේ නේ. අසම්මතයේ පෙම්වතුන් අපි දෛවයට ඉඩ දී බලා සිටිමු. විසඳුමක් නැත ලෝකයෙන්, සමාවක් නැත ලෝකයෙන්, අසම්මතයේ පෙම්වතුන් අපි දෛවයට ඉඩ දී.